right ඔන්න එහෙනම් අදත් අපි Python program එකක් ලියන්න යන්නේ. අද අපිට හම්බෙලා තියෙන මෙන්න මේ වගේ ප්‍රශ්නයක්. Write a Python function that takes a list of integers as input and returns the sum of the squares of all even numbers in the list. If there are no even numbers in the list, the function should return 0. Right මේ වගේ වැඩක් තමයි කරන්න තියෙන්නේ. අපි input කරගන්නවා මේ function එකට එහෙමත් නැත්නම් මේ program එකට integer numbers list එකක්. මේ විදිහට 1 2 3 4 5 ඔය විදිහට මොකක් හරි අංක list එකක් අපි input කරගන්නවා. input කරගෙන ඒ numbers list එකෙන් even numbers එහෙමත් නැත්නම් ඉරට්ට සංඛ්‍යා ටික තෝරගෙන ඒ ඉරට්ට සංඛ්‍යාවල වර්ගය ඉරට්ට සංඛ්‍යාවල වර්ග එකතු කරලා උත්තරයක් output කරන්න ඕන. උදාහරණයක් විදිහට මෙහෙම 1 2 3 4 5 කියලා input කරොත් එහෙම මේක ඉරට්ට සංඛ්‍යාව විදිහට තියෙන්නේ 2 තියෙනවා 4 තියෙනවා. එතකොට 2 වර්ගය 4යි 4 වර්ගය 4 4 16යි. එතකොට 4යි 16 එකතු වෙලා 20 කියන එක output වෙන්න ඕන. පැහැදිලිද? අන්න ඔය program එක තමයි අද ලියන්න තියෙන්නේ. එහෙනම් බලමු කොහොමද අපි මේ program එක හදන්නේ කියලා. right මම මගේ Python program එක open කරගත්තා. ඉස්සලා මම input එකක් ගන්නවා එළියෙන් text equal input enter number list here number list එක ගත්තා. දැන් මේකේ number list එකක් එතකොට user commas තදා තමයි දීලා තියෙන්නේ. හැබැයි අපි Python වල input එකක් ගත්ත එක string එකක් විදිහට එන්නේ. දැන් මේක අපි convert කරගන්න ඕන list එකකට. එහෙනම් මම හදනවා num list කියලා variable එකක්. ඊට පස්සේ උඩින් ගත්ත text එක මම split කරගන්නවා comma එකෙන්. comma එකෙන් කොටස් වලට කඩලා list එකකට convert කරලා num list කියන එකට දුන්නා. ඊට පස්සේ දැන් මම කරන්න යන්නේ මේකයි. මේ list එකේ තියෙන අංකයක් ගන්නවා. ඒ අංකේ ඉරට්ට සංඛ්‍යාවක්ද කියලා check කරලා බලනවා. ඉරට්ට සංඛ්‍යාවක් නම් ඒකේ වර්ගය අරගෙන මොකක් හරි variable එකකට සමාන කරගන්න ඕන. එහෙනම් මම variable එක හදාගන්නවා answer කියලා. ඒක initial value එක වෙන්නේ බිඳුව. පටන් ගද්දි බිඳුව තියෙන ඉස්සරහට loop එක කරගෙද්දි මේ ans කියන එකට values assign වෙනවා. හරි. for loop එකක් ගන්නවා. for loop එකක් අරගෙන n in num list. දැන් මෙතෙන්දි මේ n කියලා කියන්නේ num list කියන list එකේ තියෙන එක අංකයක්. හැබැයි num list කියන list එකේ තියෙන්නේ අංක උනාට තියෙන format එක අංක නෙමෙයි. තියෙන්නේ string කියන format එකේ. එහෙනම් මෙතෙන්දි දැන් මට comparison එකක් කරන්න වෙනවා. ඒ කියන්නේ දැන් ඉරට්ට සංඛ්‍යාවක්ද කියලා හොයාගන්න ඒක දෙකෙන් බෙදලා බලන්න ඕන. සහ ඒක ඉරට්ට සංඛ්‍යාවක් වුණොත් එහෙම වර්ගය ගන්න අපිට ඒක ගුණ කරන්න වෙනවා. ඒ නිසා මම num කියලා variable එකක් හදාගෙන මේ n කියන එක int එකකට convert කරලා ඒකට සමාන කරගන්නවා. right හරි. ඔන්න දැන් ඊළඟට මම කරන්නේ check කරලා බලනවා if num mod මෙන්න මේ sign එක percentage mark එක මේකට අපි කියනවා mod කියලා. මේකෙන් output වෙන්නේ මොකක් හරි variable එකක් බෙදලා ඉතිරි කියන එක. හරිද? දැන් අපි සාමාන්‍යයෙන් මෙහෙම බෙදීම පාවිච්චි කරොත් එහෙම number divided by 2. එහෙමනේ. number කියන variable එක දෙකෙන් බෙදන්න. mod එක පාවිච්චි කරොත් ඒකේ තේරුම තමයි ඒ දෙකෙන් බෙදලා ඉතිරි උත්තරේ බලන්න සමානද බිඳුවට කියලා. මොකද එහෙම සමාන වෙනවා නම් බිඳුවට මේක even number එකක්. හරි. නම් එක දෙකෙන් බෙදලා බිඳුවට සමානයි නම් මම මොකද කරන්නේ? ans equal ans එකතු කිරීම number multiply by number. number එක number එකෙන් වැඩි කරනවා. මොකද මට වර්ගය හදා ගන්න ඕන. වර්ගය හදාගෙන answer එකට සමාන කරනවා. right දැන් මේ loop එකේ කරන්නේ මොකක්ද? මේ number list කියන list එකේ තියෙන අංක එකින් එක අරගෙන ඒවා ඉරට්ට සංඛ්‍යාද කියලා check කරලා බලනවා. ඉරට්ට සංඛ්‍යාවක් වුණොත් එහෙම ඒකේ වර්ගය අරගෙන මේ answer එකට සමාන කරනවා. හරි. දැන් print එකක් දාගෙන බලමු අපි අන්තිමට මේ ans කියන variable එක. හරි program එක ලියාගෙන ඉවරයි. අපි බලමු run කරලා. enter number list here. අපි දීලා බලමු 1 2 3 4 5 20 කියන එක output කරනවා. හරිනේ.
එතකොට දැන් මේක බලන්න මේ 2යි 4යි තමයි තියෙන්නේ ඉරට්ට සංඛ්‍යාව විදිහට. 2 වර්ගය 4යි, 4 වර්ගය 16යි, 16 4යි 20යි. හරි. අපි ඉරට්ට නොවන සංඛ්‍යාව විතරක් එන්ටර් කරලා බලමු. 1 3 5 7. එතකොට උත්තරේ 0යි. හරි. පැහැදිලි නේද? එහෙනම් අපි අද මේ ප්‍රෝග්‍රෑම් එක ලිව්වේ නම්බර් ලිස්ට් එකක් දුන්නාට පස්සේ ඒ නම්බර් ලිස්ට් එකේ තියෙන ඉරට්ට සංඛ්‍යා ටික ෆිල්ටර් කරලා ඒ ඉරට්ට සංඛ්‍යාවල වර්ගවල එකතුව ලබා ගන්න Python ප්‍රෝග්‍රෑම් එක.